සනක් යාලුවනේ අදත් ඉතින් වීඩියෝ එකක් ගෙනාවා මුදල් උපයන ක්‍රමයක් ගැන. මේක නම් ඇත්තටම සාර්ථකයි. ගොඩක් කට්ටිය දන්නවා Google Analyze මොනවද කියලා. එහෙම එකක් තමයි මේ Google AdWords කියන්නේ. අපිට මේකෙන් සල්ලි හොයලා මාසේ අන්තිමේට කාලයක් යනවා. හරි ඇඩ් එකක් දැම්මොත් ඇඩ් දාලා අර AdSense කරන කට්ටිය දන්නවා ඇති. මේ වගේ මේ AdWords එක ගැන පැහැදිලි වීඩියෝ එකක් ලංකාවේ කවුරුත් කරලා නැහැ. දන්නම ඇති. දන්නේ උන් කරන්නේ කරලා වීඩියෝ එක දාන්නේ. ඒ කියන්නේ දන්නේ උන් තනියෙන් පොහොසත් වෙනවා. දන්නේ නැති එකෙක්ට කියලා දෙන්න බලන්නේ. එහෙනම් මම මේ දේ කියන්න බලාපොරොත්තු වෙන්නේ කවුරුණත් පොසතෙක් වෙනවා නම් සල්ලිකාරයෙක් වෙනවා නම් මාසෙට ලක්ෂක ආදායමක් ගන්නවා නම් කවුරුණත් කැමති නැති වුණත් මම කැමති. එහෙනම් බලමු AdWords කියන්නේ මොකක්ද කියලා. පොඩ්ඩක් ෆෝන් එක නම් ස්ලෝ. ෆෝන් එකකින් කරන්න අමාරු දෙයක් මේක. ෆෝන් එකකින් කියන්නේ සාමාන්‍යයෙන් කරනවා නම් ඩෙස්ක්ටොප් එකකින් වගේ නැත්නම් හොඳ ස්මාර්ට් ෆෝන් එකකින් වගේ කරනවා නම් ගොඩක් හොඳයි. ස්ට්‍රක් වෙන්නේ නැහැ. බයක් සැකක් නැතුව කරන්න පුළුවන්. අපේ අතින් සල්ලි කැපෙන්නේ නැහැ. පොඩක් ස්ලෝ. මගේ මේ account එකක් තියෙනවා. මම දවස් දෙකට හෙව්වා 1200 ගාණක්. 1250 ගාණක් හෙව්වා. මේකේ මෙහෙම සීන් එකක් තියෙනවා. දැන් මේ account එක සස්පෙන්ඩ් වෙලා තියෙන්නේ. සස්පෙන්ඩ් වුණාට මම එක පාරයි මේකෙන් සල්ලි ගත්තේ. රුපියල් 5900 ගාණක් ගත්තා මම. ගත්තා කියන්නේ මම AdWords කරලා නැහැ. මගේ YouTube channel එක හැදුවට පස්සේ මම AdWords account එකක් හැදුවා. කරන්න තේරෙන්නේ නැති හින්දා මම අතාරලා දැම්මා. ඊට පස්සේ මම හොයලා නිකන් මම payment එකක් හොයාගන්නත් එපා. ඉතින් කීයක් හරි අතට යන. ඊට පස්සේ මට නිකන් හිතුණා මේ AdWords එක පොඩ්ඩක් බැලුවා නම් හොඳයි කියලා. මම sign වෙලා මගේ commercial බැංකුවේ මචංලා මගේ වීඩියෝ එක මගේ කැන්සල් වුණා. ආය ඇඩ් කරා. මේක ලෝඩ් වෙනවා. මගුල හිර වෙනවා. කීකී හිටපු තැනත් අමතකයි. දැන් මං කියන්න ගන්න මේ ඇඩ් එකක් හදලා දාන්නේ කොහොමද කියලා. මං ඉතුරු මේ දේ දැනගන්න විතරයි ඔයාලට. මං ඊළඟ මාසේ දැන් මේ මාසේ 27 වෙනිදා මං හරියටම ඩීටේල්ස් ටික ඔයාලට ගේන්නම්. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝස් ෂෙයා කරන්න. සල්ලි හොයන සුපිරිම බුලට් ඉන්නවා. ඒ කට්ටිය දන්නවා නම් මේ ගැන මට කමෙන්ට් දාන්න. මේ ගැන දන්නවා නම් විශේෂයෙන් මට කමෙන්ට් දාන්න. දන්නේ නැති අයටත් මේක බලා ගන්න ෂෙයා කරන්න. මම හිතනවා මේ වීඩියෝ එකෙන් දෙයක් ගන්න ඇති කියලා. හැබැයි රූල්ස් වලට හරියට වැඩ කරන්න. මේ නිකන් අහගෙන පරිප්පු දාගෙන account එක cancel කරගන්න ඕනේ නෑනේ. එහෙනම් හරියට නිකන් සිංහලෙන් අනවශ්‍ය වෙබ්සයිට් හදන්න එපා. අනවශ්‍ය වීඩියෝ ෂෙයා කරන්න එපා. කට්ටිය බලනවා නම් මනම් කියලා. මේ ඔයාලට හිතෙන හොඳ ෆේමස් ඒ කියන්නේ ෆිල්ම් එකක් වුණත් පුළුවන් තරම් හොඳම වීඩියෝ දාන්න. වීඩියෝ සරි වෙබ්සයිට් හරියට මේවා දාන්න. රෙකෝඩ් කරන්න. රෙකෝඩ් කරලා ඉවරලා ඔයාලගේ වීඩියෝ channel එකක් තියෙනවා නම් මොකක් හරි රෙකෝඩින් එකක් කරලා ඒක ඔයා දාන්න මේකේ ඇඩ් එකක් විදියට YouTube එකේ හරි වෙබ්සයිට් එකේ. දැන් මම කියන්නම් මේ කැම්පේන් එක කොහොමද හදාගන්නේ කියලා. ඇඩ් එකක් new campaign ගියා. මෙතනින් අපි කැම්පේන් ගිහිල්ලා new campaign යනවා. සයිඩ් එකේ තියෙනවා. ඒ campaign කියන එක නැත්තම් උඩ ඉරි තුන ඔබලා whole campaign කරුවා පස්සේ
අපිට ගන්න පුළුවන්. දැන් අපි බලමු වීඩියෝස් එකක් කොහොමද යවන්නේ කියලා වෙබ්සයිට් එකක් කරා. කියන්නේ YouTube channel එකක් කරා. මෙතනින් තියෙනවා තෝරන්න ඔයා දාන්නේ මොන වගේද බ්‍රෑන්ඩඩ් එකක්ද ප්‍රොඩක්ට් කරන එකක්ද ප්‍රොඩක්ට් ඇන්ඩ් බ්‍රෑන්ඩ් එකක්ද ඔය වගේ දේවල්. ඊට පස්සේ මම දානවා ප්‍රොඩක්ට් ඇන්ඩ් බ්‍රෑන්ඩ් කියලා. ඊට පස්සේ මෙතනින් තියෙනවා ස්ටෑන්ඩඩ් කියලා ඕක කරනවා මුලින්ම views වෙන එක. ඊට පස්සේ බය මේ වීඩියෝ එක කට් වෙයිද දන්නේ නැහැ කියලා මම මේක ටච් කරන්නේ. මේ දැන් මේ හතරවෙනි පාර කට් වෙච්ච. එතකොට අපිට මේක ස්ලෝ නැත්තම් කියනවනම් ෆෝන් එක ස්ලෝ. මේ නැත්නම් වෙබ්සයිට් එක උලන්නේ වෙබ්සයිට් එක මැෂින් එක කියනවනම් සංසං ගන්නකොට ගිහිල්ලා ඉවරයි. මම මේක කියන්නේ දැනගන්න. මම ඊළඟ වීඩියෝ එක හරියටම ඔයාලට 27 වෙනිදා දෙනවා. අනිවාර්යෙන් ගේනවා. මගේ පේමන්ට් එක පැටිච් එක මම ඔයාලට ඩීටේල්ස් ටිකත් එක්ක වීඩියෝ එක ගේනවා. මේකේ කැම්පේන් එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. මම සරලව කියන්නම්. මම මෙතන කැම්පේන් නේම් එක දාන්න. එතන මොකක් හරි එකක් දාන්න. ඒ කියන්නේ ඔයාලට කැමති නමක් දාන්න. ඊට පස්සේ මේ මෙතන තියෙනවා බජට් කියලා. මෙතන බජට් කියලා තියෙනවා. මෙතන බජට් කියලා තියෙනවා. බජට් කියන තැන ඔයාලා 25ක් 50ත් අතර දාන්න බජට් එක. ඩේලි බජට් එක වාගේ. කියන්නේ දවසට මට මෙච්චරක් හම්බෙන්න ඕන කියලා. ඒත් ඒ ගාන හම්බෙනවා කියන්නේ මේ දවසට ඒ ගාන හම්බෙන්නේ ඊට වඩා හම්බෙන්නේ views ගාන අඩුව තමයි. අපි දාන ඇඩ් එක අනුව. හරිද? වීඩියෝ එක අනුව. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් ටයිම් තියෙනවා, ඉන් ටයිම් තියෙනවා. ඒකට අපි ටයිම් එකක් දාන්න පුළුවන්, ඩේට් එකක් දාන්න පුළුවන්. ඩේට් එක දාලා ඊට පස්සේ මෙතන වෙන මොකුත් නැහැ. ඊට පස්සේ ලොකේෂන් ලැන්ග්වේජ් කියන එකට ඕල් ලැන්ග්වේජ්. ඊට පස්සේ ලොකේෂන් කියන එකට ඕල් කන්ට්‍රි කියලා දාන්න. ඊට පස්සේ මැක්සිමියම් ඒක හරි. ඊට පස්සේ show කමෙන්ට් ෂෝ කියන දැන් අපි ලින්ක් එකක් කොහෙන් හරි කොපි කරගන්නවා. වීඩියෝස් එක හොඳ වීඩියෝස් එක අනම්මනම් වීඩියෝස් නැතුව හොඳ වීඩියෝස් එක ට්‍රේලර් කියන්නේ ෆිල්ම් ට්‍රේලර් එකක් හරි ඇඩ් එකක් හරි මොකක් හරි අපේ account එක හරි තියෙන එකක් ලින්ක් එකක් අරගෙන කොපි කරලා එතන දාලා පෝස්ට් කරාට පස්සේ අපිට ඒකට අදාළ ඩීටේල්ස් ටික වෙන්න. ඊට පස්සේ අපිට එතනින් කීපයක් සිලෙක්ට් කරන්න තියෙනවා. දැන් මම මෙහෙම කරලා පෙන්නුවොත් අන්න ඔහොම තියෙනවා. දැන් මෙතනින් අපි තියෙන ඔක්කොටම හරි දානවා. ඊට පස්සේ මෙතනමුත් දැන් අපි YouTube එකේ වීඩියෝස් ෂෙයා කරන්නේ. ඒ හින්දා පළවෙනි එකටයි දෙවෙනි එකටයි live starting video කියන එකටයි ඊට පස්සේ මේ පැත්තේ මේ යටම තියෙන හරිය දාලා තියෙන එක අයින් කරලා උඩම එකටයි යට දෙවෙනි එක නැතුව 3 4 5 ඒ තුනටයි හරි දානවා. ඊට පස්සේ අපිට group name එකක් දාන්න තියෙනවා. ඒකටත් මොකක් හරි නමක් දාන්න ඔයාලට කැමති එකක්. ඊට පස්සේ big බීඩින් කියන එකට 0.0 ගානක් තමයි අපි දාන්නේ. මම දැනුවත්ව එහෙම තමයි දාන්නේ 0.90ක් විතර දානවා. 25ක් දානවා නම් 0.20ක් විතර දානවා ඩොලර්. ඊට පස්සේ ඒ ටික ෆිල් කරලා අපි කීවර්ඩ් එකක් දානවා දාන වීඩියෝ එක අනුව. ඊට පස්සේ අපි වීඩියෝ එකක් දානකොට මෙතනින් අපිට වීඩියෝ එක ෂෙයා කර කියන්නේ කනෙක්ට් කරගන්න පුළුවන්. අපිට උතෙන් දැන් අපි ඊට පස්සේ මචංලා මේ දැන් අපි මෙතනින් වීඩියෝ එක සිලෙක්ට් කරනවා. මම හිතනවා තේරෙන්නේ නැති කියලා කියනකොට ඊට පස්සේ කීවර්ඩ් එක නම් අපි වීඩියෝ එකට අනුව දාන්නේ. දැන් අපි new
slow bro කියලා ගාව දැන් උතෙන් අපි මේ දැනට මම හදිසියට ස්කෑන් කරගෙන මේ ක්ලික් කරගන්නේ. දැන් අපි ඕක අරගෙන අපිට දාන්න පුළුවන් Instagram ad කියලා. ඒක දාන්නත් පුළුවන්. එතකොට මේකේ URL එක ඕනි. එතකොට play වෙන්නේ මේ විදිහට. ඔයාලට පේනවා දෙන්නේ skip ad කියලා. අපි මේ වීඩියෝ එක බලමු. ඒක play වෙලා ඉවරනකම් අපිට දැන් කට් කරන්න බෑනේ ඔක. ඒක වීඩියෝ එකම සම්පූර්ණ කැන්සල් කරන්න ඕනේ. සමහරවිට ආයෙත් play වෙනවා. ඊට පස්සේ මේ discover ad කියන්නේ යටින් වීඩියෝ ප්ලේයර් එකෙන් ඒ කියන්නේ වීඩියෝ සර්ච් කරපුවාම අපි සර්ච් කරන තැන යටින් ad කියලා වීඩියෝ එකක් තියෙනවා. මේ කියන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ. ඒ තියෙන්නේ. දැන් ඔය වගේ මේ අපි මොකක් කර වීඩියෝ බලනකොට ad කියලා වීඩියෝ එකක් තියෙනවා. ඒකට අපිට නමක් දාලා මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ ওই ටික ෆිල් කරගන්න. ඊට පස්සේ මතක තියාගන්න ඔයාලගේ loading page කියන එක ඔයාගේ YouTube channel එක විතරයි නම් your YouTube channel page කියලා දාන්න. නැත්තම් අද එකක් නම් වෙන කෙනෙක් කියන්න ඔයා බලන page එකක් කියලා දාලා save කරාට පස්සේ ඊටු ටික එනවා. ඊටු ටික කියන්නේ complete කරන්න දෙන්නේ. complete කරලා ad එක share කරන්න පුළුවන්. publish කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට එදාටම හම්බෙන්නේ දාන වීඩියෝ එක අනුව තමයි අපිට views වැඩි වෙන්නේ. views වැඩි වෙන තරමට අපිට සල්ලි හම්බෙනවා. ඊට පස්සේ මම පෙන්නන්නම් මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ subscribe කරන්න, තවත් කෙනෙකුට දැනගන්න share කරන්න, like කරන්න. මේ ගැන දන්න කට්ටිය comment. එහෙනම් යාළුවනේ සුබ දවසක් සියලුම දෙනාට ජය වේවා. මම අද සමු ගන්නවා මේ වීඩියෝ හොඳයි නම් බොක්කෙන්ම share කරන්න, බොක්කෙන්ම comment කරන්න. තවත් කට්ටියට බලන්න මේක share කරන්න. ඔයාලත් බලලා හිතෙන හැම එක්කෙනාටම මට මොකක් හරි ප්‍රශ්න ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. මම දන්න දෙයක් තියෙනවා නම් මම ඔයාලට කියලා දෙන්නම්. මගේ ඔය හැංගිලි නෑ කියන්න තියෙන දේ කියනවා. හින්දා තමයි මේ වීඩියෝ එක මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලන්න කරලා උත්සාහ කරොත් අවුරුදු ජය ගන්නවා. මට මේ වෙනකොට හරියට වැටෙනවා නම් මේ මාසේ අවසාන වෙනකොට මාසේ 27 28 29 කියන දවස් තුනේම සල්ලි වැටෙන්න තියෙනවා 2.15ක් මාසෙට. ඒ ගාන ඔයාලා try කරන්න. හරියට කරන්න. account එක මම suspend වෙච්ච account එකකින් පටන් ගත්තේ වර්ධින පොට අත ළඟ තියෙන හින්දා මම ඒ account එකකින් පටන් ගත්තේ. ඔයාලට මේ දේ පැහැදිලි කරන්න. මොකද account එක suspend වුණොත් $50ක් වෙලා suspend වුණොත් එහෙම ඔයාගේ සල්ලිත් නැහැ. සල්ලි තියෙනවා $50ක් කියන්නේ ₹5900. ඒ ගාන ඔයාගේ account එකට වැටුණත් අපිට තවත් හොයන්න තියෙන කාලේ ඔයාට හොයන්න තියෙන account එක ඔයාට නැති වෙන්නේ. ඒ දේ නැති කරගන්න එපා. ඒ හින්දා මට කමෙන්ට් කරන්න. සියලුම දෙනාට ජය වේවා.